පලාත් සභාව පහුගිය රජය විසින් දින නියමයක් නැතුව කල් දැම්මා. විශේෂයෙන්ම මේ පනත ගෙන ආපු වෙලාවේ ඒක පහට ඡන්ද තිබ්බේ. නමුත් රැ 9 වෙනකන් පාර්ලිමේන්තුව දීර්ඝ කරලා ඒට විරුද්ධව ඡන්ද දෙන්න හිටපු හකීම් සහ රිෂාඩ් බදෝදෙන් සහ අපේ ත්‍රවිඩ අපේක්ෂක ඒ අය නැවත ගෙන්න ගන්නට කාලය අරගෙන තුනෙන් දෙකක් අරගෙන ජනතා විමුක්ති පෙරමුණ ඇතුළත්ව එයා ඡන්දය පාවිච්චි කරලා එය කල් දාලා තියෙනවා. ඒ නිසා එහෙම හදිස්සියක් නෙමෙයි. නමුත් ඒ අපේ ව්‍යවස්ථාවේ එක කොටසක්. 13 වෙනි සංශෝධනයේ ව්‍යවස්ථාවේම මූලික රටේ මූලික නීතිය. මේ කල් දැමීම සම්බන්ධව තිබෙන කරුණු සහ පාර්ලිමේන්තුවේට අවශ්‍ය අනපනත්තික නිවැරදි කිරීම අපේ වගකීම. මොකද ඒක දැනට අපි එකඟද නැද්ද කියන එක නෙමෙයි ප්‍රශ්නේ තියනවද නැද්ද නම මේ රටේ මූලික නීතිය. ඒ මූලික නීතියට අපි යවනත විතුවේ ඉන්දියාවවත් ඇමරිකාවවත් තමත් රටවක්වත් ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ. මූලික නීතියට අපි යවනත විතු. හැබැයි මේ ප්‍රශ්නය සම්පූර්ණයෙන්ම මේ තත්ත්වෙට මේ විකෘතිභාවයට පත් කරේ පහුගිය රජය විසින් ගෙනනලද තමන්ගේ වමනා. මොකද ප්‍රතිවර්ණ වලට බය තිබ්බ බය නිසා ඕන්න එක කල් දැම්මා. ඔබතුමාලා දන්නවා පළාත් පාලන මැතිවරණයත් අවුරුදු දෙකක් කල් දැම්මා පළවෙනි වතාවට ලංකා ඉතිහාසයේ. ඒ වගේම පළාත් සභා මැතිවරණය දින නියමයක් නැතුව කල් දමලා තියෙන නිසා ඒට අවශ්‍ය නීති අනපනත් ගෙනහල්ලා පාර්ලිමේන්තුවේ අවශ්‍ය කියන වාර්තාවන් නිවැරදි කරලා මැතිවරණ තැබීම අපේ ඉතිහාසය තුළ ඔබතුමාලා පැහැදිලිව දන්න අපිට තිබ්බ චෝදනාව තමයි දිනට වෙලාවට පෙර මැතිවරණ ජනතාවගේ අයිතීන් ලබා දුන්නයි කියන එක. ඒ නිසා ඒ සම්බන්ධව කාගේවත් බලපෑමක්වත් එහෙම නෙමෙයි මූලික නීතියට අපේ ඇතුල් වෙලා තියෙන අපේ ව්‍යවස්ථාවයක කොටසක්. ඒ අපේ වගකීමක් වෙනවා. ඒ නිවැරදි කරලා පහුගිය කාලේ කරපු වැඩපිළිවෙළ ඇතිවෙච්ච අඩුපාඩු නිවැරදි කරලා ජනතාවගේ අයිතිය රැක ගැනීම මූලික නීතිය රැකීමත් වර්තමාන රජයේ වගකීම සයුතු. Breaking.lk